මේ ළඟදී අපේ මේ ඔන්ලයින් ක්ලාස් එකකම ඉන්න ළමයෙක් මගෙන් ඇහුවා සර් ඉංග්‍රීසි ටික හදාගෙන ඉංග්‍රීසියෙන් කතා කරන්න කොච්චර කල් යයිද කියලා. ඒ කියන්නේ එයාට දැනගන්න ඕන උනේ කොච්චර කාලෙකින් ඉංග්‍රීසි ඉගෙනගෙන කතා කරන්න පුළුවන් වෙයිද කියලා. දැන් සමහර විට ඔයාටත් ওই ප්‍රශ්නේ ඇතිනේ ක්ලාස් එකේ ඉන්න ඔයාටත් නේ. ඉංග්‍රීසි ටික හදාගෙන ඉංග්‍රීසියෙන් කතා කරන්න සාමාන්‍යයෙන් කොච්චර කල් යයිද කියලා නිකන් හිතේ දෙගිඩියාවක් ඇති. ඒක තීරණය වෙන්නේ මොකක් මතද? It depends on your dedication. ඒක තීරණය වෙන්නේ වෙන කිසිම දෙයක් මත නෙවෙයි ඔයාගේ dedication එක. ඒ කියන්නේ කැපකිරීම මත. කැපකිරීම අනුව තමයි ඔයාට ඉංග්‍රීසි ඉගෙන ගන්න යන කාලය තීරණය වෙන්නේ. If you work hard, you will be able to improve your knowledge of English in a short time. ඔයා මහන්සි වෙලා වැඩ කළොත් ඉතාම කෙටි කාලයකින් ඔයාගේ ඉංග්‍රීසි දැනුම හදාගන්න පුළුවන්. දැන් මට හමු වෙලා තියෙනවා සමහර ළමයි එයාලා මාස 3-4න් ඉංග්‍රීසි ටික හොඳට හදා ගන්නවා. උනන්දුව නැති කරගන්නේ නැහැ පාඨමාලා කාලය තුල. හරි. දැන් සමහර ළමයින්ට වෙලා තියෙන්නේ කෝස් එකට ගැම්මට ජොයින් වෙනවා. සති 3-4ක් යනකොට ගැම්ම බහිනවා. හරි. ඉතින් ඒ අයට මාස 3-4ක් නෙවෙයි අවුරුදු 3-4ක් ගියත් ඉංග්‍රීසි ටික බෑ තමයි. හරි. ඉතින් ඉංග්‍රීසි ටික හදාගන්න ගත වෙන කාලය ඇත්තටම තීරණය වෙන්නේ ඔයාගේ ඩිසයර් එක. ඩිසයර් කියන්නේ ආශාව, උනන්දුව සහ ඩෙඩිකේෂන් එක මත. කැපකිරීම මත. අනික ඔබ මතක තියාගන්න පිළිවෙලට හැමදේම ඉගෙන ගන්න ඕන. දැන් ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට එහෙම් මෙහෙන් තනින් තන ඉගෙන ගන්න එපා. එතකොට පැටලෙනවා. දැන් අපේ ක්ලාස් එකේ අපි පිළිවෙලට උගන්වගෙන යනවානේ නේද? මුල ඉඳන් කරනවා. ඉතින් පිළිවෙල හරි වැදගත්. පිළිවෙලට ඉගෙන ගන්න එක ඊටාම වැදගත්. අනික කලබල වෙන්නත් එපා. කලබල වුණාම පැටලෙනවා. කලබල වුණාම පැටලෙනවා. දැන් කලබල වුණාම ඉංග්‍රීසි විතරක් නෙවෙයි සිංහලත් පැටලෙනවානේ. දැන් මම දැක්ක එක දවසක් මිනිස්සෙක් අර ගමේ හාමුදුරුවන්ට කියනවා මේ හාමුදුරුවෝ යන්න මං වඩින්නම් කීවා. හාමුදුරුවෝ යන්න මං වඩින්නම් කීවා. ඒ කියන්නේ මිනිස්සයාට කලබලයට සිංහලත් පැටලුණා. නේ? අය මව් භාෂාව කියලා නෑ කලබල වුණොත් අපිට පැටලෙනවා. ඉංග්‍රීසි ඊට හපන්. එහෙමනේ නේද? ඉංග්‍රීසි පැටලෙනවා වැඩි කලබල වුණොත්. අනිත් දේ තමයි මේ ඔයාලා ඉංග්‍රීසි ඇත්තටම දන්නවා. You know English, but you don't know how to manage the English language well. ඔයාලා ඉංග්‍රීසි වචන එහෙම දන්නවා. ඉංග්‍රීසි දන්නවා ඇත්තටම. ඔයාලා දන්නේ නැත්තේ ඉංග්‍රීසි ගලපගෙන කතා කරගන්න බැරිකම තියෙන ඔයාට. දැන් ඔයා ගෙදරදී ඉංග්‍රීසියෙන් කතා කරන්නේ නැද්ද? මං කියන්නේ ඉංග්‍රීසි වචන දාලා කතා කරන්නේ නැද්ද? කතා කරනවනේ. දැන් ඔයා අම්මට එහෙම නැත්තම් ගෙදර ඉන්න අයට කියන්නේ නෑනේ අම්මේ රූපවාහිනී යන්ත්‍රය ක්‍රියා විරහිත කරන්න. එහෙම කියනවාද අපි? එහෙම සුද්ධ සිංහලෙන් කියන්නේ නෑනේ. කොහොමද කියන්නේ? අම්මේ ටීවී එක ඔෆ් කරන්නකෝ. මල්ලි ටීවී එක ඔෆ් කරන්නකෝ. ටීවී එක ඔෆ් කරන්න. එහෙමනේ කියන්නේ. ටීවී ඔෆ් මේවා ඉංග්‍රීසි වචනනේ. ඔයා දන්නේ නැත්තේ මේවා හරියට ගලපගෙන නිවැරදිව කතා කරන්න. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? ටීවී එක ඔෆ් කරන්න කියලා. අම්මා please turn off the TV. අම්මා please turn off the TV. අම්මේ කරුණා කරලා ටීවී එක ඔෆ් කරන්න. please turn off the TV. ඔන්න ඔය පිළිවෙල තමයි ඔයා දන්නේ නැත්තේ. ඒක ඔයා ප්‍රැක්ටිස් කරලා හොඳට ලැන්ග්වේජ් එකට හුරු වෙන්න ඕන ඉංග්‍රීසි වලට. හරි. පුහුණුව කියන එකත් ඊටාම වැදගත් භාෂාවක් ඉක්මනින් අල්ලගන්න. ඉගෙන ගන්න දේ ප්‍රැක්ටිස් කරන්න ඕන. අර කියමනක් තියනවානේ මේ practice makes perfect කියලා. එහෙම නැත්නම් practice makes a man perfect කියලා.
පුහුණුව කියන එක මිනිස්සෙක් මේ සම්පූර්ණ කරනවා කියලා. නේද? ඉගෙන ගන්න දේ ප්‍රැක්ටිස් කරන්න ඕන. You have to practice what you learn. ඔයා ඉගෙන ගන්න දේ ප්‍රැක්ටිස් කරන්න ඕන. එහෙම නැති වුණොත් ඔයාට මේ වැඩේ සාර්ථක කරගන්න බෑ. කවුරු වුණත් ඉංග්‍රීසියෙන් ඉගෙන ගන්න ආසාවෙන් ඉන්නවා නම් ඉංග්‍රීසියෙන් කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් පුහුණුව කියන එක ඊටාම වැදගත්. That is the most important thing. ඒක තමයි වඩාත්ම වැදගත් දේ. හරි. ඉතින් දැන් ගොඩක් අය මට කියනවා සර් අපි දැන් ඉංග්‍රීසි ඉගෙන ගත්තට සර් අපේ ගමේ කවුරුවත් නැහැනේ ඉංග්‍රීසියෙන් කතා කරන්න. මට යාළුවොත් නැහැනේ සර් ඉංග්‍රීසියෙන් කතා කරන්න. I don't have any friends who can speak in English. මට කිසි යාළුවෙක් නැහැනේ සර් ඉංග්‍රීසියෙන් කතා කරන්න පුළුවන් කියලා කියනවා. යාළුවෝ නැති වුණාට ඔයාට ඔයා ඉන්නවනේ. ඔයාට ඔයා ඉන්නවා. නේද? You can talk to yourself in English. ඔයාට පුළුවන් ඔයත් එක්ක ඉංග්‍රීසියෙන් කතා කරගන්න. හරි. පොඩි පොඩි මාතෘකා අරගෙන පොඩි පොඩි topics අරගෙන පොඩි පොඩි කතා ගොඩනගන්න. හරි. බෑ කියලා හිටියොත් බෑම තමා. හරි. ඉගෙන ගන්න දේ ප්‍රැක්ටිස් කරන්න ඕන. ඒ වගේම practically day to day life එකේදී පුළුවන් තරම් සිංහලෙන් භාවිතා වෙන ඒවා ඉංග්‍රීසියට ට්‍රාන්ස්ලේට් කරන්න උත්සාහ කරන්න ඕන. හරි. ඒක තමයි වැදගත් දේ. ඇත්තටම මේ ඉංග්‍රීසි ඉගෙන ගන්නවා කියන එක මේක මේ ඇඟෙන්ම එන්න ඕන දෙයක්. මම මේ ඉංග්‍රීසි ටික හදා ගන්න ඕන. ඉංග්‍රීසි ඉගෙන ගත්තොත් මගේ ජීවිතේට ලොකු හයියක්. ඉංග්‍රීසි ඉගෙන ගන්නවා කියන එක ජීවිතයට කරගන්න ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් ආයෝජනයක් කියලා මේ හදවතට දැනෙන්න ඕන. අන්න එහෙම දැනුණාම තමයි වැඩ කරන්න පටන් ගන්නෙ. හරි. එතකොට තමයි තමන්ට හම්බ වෙන පොඩි ඉංග්ලිෂ් නිවුස් පේපර් එකක් හම්බුණත් පොඩි ආටිකල් එකක් හම්බුණත් ඒක කියවන්න උත්සාහ කරනවා. අලුතෙන් වචන හම්බ වුණොත් ඒවා කටපාඩම් කරලා මතක තියාගන්න උත්සාහවන්ත වෙනවා. හරි. ඒ උනන්දුව තියෙන්න ඕන. දැන් අඩුම ගානේ දවසකට වචන 10ක් 15ක්වත් ඔයා පාඩම් කරගන්න ඕන. හරි. පාඩම් කරගන්න ඕන. මොකද ඇතුලේ තිබුණොත්නේ එළියට ගන්න පුළුවන් වෙන්නේ. ඇතුලේ ඉංග්‍රීසි වචන, ඇතුලේ ඉංග්‍රීසි වාක්‍ය රටා තිබුණොත් තමයි කතා කරනකොට එළියට ගන්න පුළුවන් වෙන්නේ. ඇතුළ එම්ටි නම්, ඇතුලේ මොකුත් නැත්නම් එළියට ගන්න දෙයක් නැහැ නේද? ඒ නිසා ඇතුළට අපි දාගන්න ඕන උත්සාහවන්ත වෙලා, මහන්සි වෙලා. හැබැයි මේක හොඳට කරගන්න පුළුවන් දෙයක්. ඉංග්‍රීසි කියන විෂය කතා කරන්න හොඳට හදාගන්න පුළුවන් එකම දෙයයි නැත්තේ ඔයාගේ මහන්සිය සහ උනන්දුව. හරි. දැන් බලන්නකෝ ගම්වල සමහර අය ඒ තරම් අධ්‍යාපනයක් නැති මේ සමහර අපි දන්නවා කාන්තාවෝ එහෙම පිටරට ගිහිල්ලා නේද? අරාබි එහෙම ගිහිල්ලා කුවේට් ගිහිල්ලා මාස 4න් 5න් ඒ භාෂාව හොඳට අල්ලා ගන්නවා. හැබැයි එතනදී එයාලට විශේෂ අවස්ථාවක් තියෙනවා. මොකද ලැන්ග්වේජ් එකක් ප්‍රැක්ටිකලි භාවිත වෙනකොට අහුවෙන සම්භාවිතාවය වැඩි. ඒ කියන්නේ ප්‍රැක්ටිකලි භාෂාවක් ඇසුරු කරනකොට, ඇහෙනකොට ඉක්මනට භාෂාව කැචප් කරගන්න පුළුවන්, අල්ලා ගන්න පුළුවන්. භාෂාවක් ඉගෙනගෙන භාවිත කරන්න ඉගෙන ගන්නවට වැඩිය භාෂාවක් ඇහෙනකොට ඉක්මනින් අල්ලා ගන්න පුළුවන්. ඒක වෙනම කතාවක්. හරි. මං කියන්නේ ලංකාවේ ගොඩක් අය ඉංග්‍රීසි ඉගෙනගෙන කතා කරන්නේ නේද? චතුරව කතා කරන අය ඉන්නවනේ. Right? There are so many people who can speak in English fluently. ලංකාවේ ඉන්නවා ගොඩක් අය චතුරව ඉංග්‍රීසියෙන් කතා කරන්න පුළුවන් අය. ඉතින් එයාලා ඒ තැනට ඇවිල්ලා තියෙන්නේ ඇත්තටම මහන්සි වෙලා. හරි. ඉබේ නෙවෙයි මහන්සි වෙලා. හරි. දැන් කාගේවත් උවමනාවකට ඔයාට කවදාවත් ඉංග්‍රීසි හදා ගන්න බෑ.
ඒක ඔයාගේ ආත්මයෙන්ම එන්න ඕන. ඒ කැපවීම, ඒ උනන්දු. කතාවකුත් මතක් වෙනවා මේ වෙලාවේ. දැන් තාත්තා කෙනෙකුට ඕන වුණා තමන්ගේ දරුවා ඉංග්‍රීසියෙන් කතා කරනවා දකින්න. හරි. ඉතින් මේ තාත්තා මේ කොල්ලව අර පන්තියට යවනවා, මේ පන්තියට යවනවා. හරි, එක එක තියනවානේ මේ පැකේජස්, ඉංග්ලිෂ් පැකේජස් තියෙන සල්ලි වලට ගන්න CDs එහෙම. ඒව අරන් දෙනවා. මොකක් අරන් දුන්නත් මේකා නෙවෙයි ඉංග්‍රීසි ඉගෙන ගන්න, ඉංග්‍රීසියෙන් කතා කරන්නේ. හරි. බැරිම තැන මෙයාට ටිකක් සල්ලි තියන තාත්තා කෙනෙක් පිට රටින් සුද්දෙක් ගෙන්නවා ලංකාවට. එයාගෙම වයසේ. ළමයාගෙම වයසේ, කොල්ලගෙම වයසේ සුද්දෙක්. හරි, කොහොම හරි සම්බන්ධතාවයක් මත ලංකාවට ගෙන්නගත්. ගෙන්නගෙන කොල්ලයි සුද්දයි දැම්ම කාමරයකට. කොල්ලයි සුද්දයි දැම්ම කාමරයකට. දැන් කාමරයකට දාලා කණ්ඩ දෙනවා, බොණ්ඩ දෙනවා. හරි. ඉතින් සාමාන්‍යයෙන් ඕනම භාෂාවක් මාස 3න් 4න් විතර අල්ලගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඒ කතා කරන පුද්ගලයෙක් එක ගත කරොත්. ඉතින් මාස 3ක් 4ක් ගිහිල්ලා තාත්තට දැන් හරි සතුටුයි දැන් කොල්ලා ඉංග්‍රීසියෙන් කතා කරනවා කියලා. හරි. දැන් කොල්ලා ඉංග්‍රීසියෙන් කතා කරනවා ඇති කියලා මාස 3ක් 4ක් ගිහිල්ලා හරි දෙන්න එළියට ගත්තා. ඉතින් කොල්ලයි සුද්දයි දෙන්න. හරි. කොල්ලට ඉංග්‍රීසි එක වචනයක්වත් බෑ. සුද්දා නියමයට සිංහල කතා කරනවා. හරි. සුද්දා සිංහල කතා කරනවා. කොල්ලට ඉංග්‍රීසි එක වචනයක්වත් බෑ. මට මේකෙන් කියන්න ඕන උනේ මොකද්ද? කාගේවත් උනන්දුවට ඉංග්‍රීසි ඉගෙන ගන්න බෑ. ඒක තමන්ගේ ආත්මයෙන්ම එන්න ඕන. හරි. ඒ නිසා මේක කරගන්න පුළුවන් දෙයක් තමන්ගේ මහන්සිය අනුව, කැපවීම අනුව. ඒ නිසා හොඳට උනන්දු වෙන්න ඕන, හොඳට මහන්සි වෙන්න ඕන, වැඩ ටික පිළිවෙලට කරගන්න ඕන. හරි. ඒ නිසා මේ අපිට පොඩි කාලේ ඉඳන් ඇහිලා තියෙන භාෂාවක් නේ ඉංග්‍රීසි කියන්නේ. අමුතු භාෂාවක් නෙවෙයිනේ. දැන් ඔන්න චයිනීස්, ජැපනීස්, ජර්මන් එහෙමනම් අමාරුයි කියන්න පුළුවන්. නේ අපිට ඇහිලම නැහැනේ. ඉංග්‍රීසි පොඩි කාලේ ඉඳන් ඇහෙනවා. නේද? දකින්නවා වචන. ඒ නිසා මේකට ඔයා පොඩි උනන්දුවක්, කැපවීමක් කරන්න මාස 4ක් 5ක් අනිවාර්යෙන් ගොඩ දාගන්න පුළුවන් ඉංග්‍රීසි ටික. මේවා අපි ඔයාලට කියන්නේ ඔයාලගේ උනන්දුව වැඩි කරගන්න. ඒ වගේම ඔයාලා ඉංග්‍රීසියෙන් කතා කරන්න, එහෙම නැත්නම් ඔයාලගේ ඉංග්‍රීසි දැනුම වැඩි කරගන්නවා කියන්නේ ඔයාටත් හොඳයි, අපේ රටටත් හොඳයි.